දෙනාටම පිරුවන් සරණයි මහා සංඝරත්නයේ අවසරයි. අපි මහා පරිනිබ්බාන සූත්‍රය සාකච්ඡා කරමින් හිටියේ. මහා පරිනිබ්බාන සූත්‍රයේ අර අජ්ජීන්ට නැත්නම් ලිච්ඡවීන්ට දේශනා කරපු සප්තපරිහානීය ධර්ම සහ ඒ පිළිබඳ අටුවාව මොනවද කියන්නේ කියන එක ගැන අපි සාකච්ඡා කරලා ඉවර කළා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලාට සප්තපරිහානීය ධර්ම දේශනා කළා. සප්තපරිහානීය ධර්ම 7ක් දේශනා කළා. ඒකේ 7 වෙනි එකේ කරුණු 6යි තියෙන්නේ. ඒකට ඔක්කොම අපරිහානීය ධර්ම ටික ගත්තොත් 48ක් වෙනවා. ඉතින් ඒ ගැන අටුවා මොකද කියන්නේ කියලා අපි කතා කරමින් හිටියේ. එතකොට අරණ්‍යයේ වාසය කරනවා නම් බලාපොරොත්තුව තියෙනවා නම් ආරණ්‍යයට යන්න ඒක භික්ෂූන්ගේ අපරිහානීය ධර්මයක්. So Teruvan Saranai, may I be protected by the triple gem and the Sangha. We are still continuing on the Maha Parinibbana Sutta taken together with the commentary and sub-commentary when necessary and needed. So far we have gone through the 7 principles of non-decline for the Vajjayans, and now we start with the 7 principles of non-decline for the monks. Altogether there are 7 sets, so we are in the first set where there are 7 of those principles, and we did first 6 up to the one that talks about having the idea of staying in these forest lodgings. So now we are supposed to do the last one in the first set. Yes. එතකොට දැන් ඒකේ අර මේ ආරණ්‍යක එක ගැන අවචනයක් කියනවා නම් මේ නගරේ හිටියත් වෙන රටක හිටියත් කොහේ හිටියත් භික්ෂුන් වහන්සේලාගේ අදහසක් තියෙන්න ඕන ඉඩ ලැබුණොත් ආරණ්‍ය වාසයට යන්න ඕනේ කියන අදහස. ඒ අදහස අතාරින්නම හොඳ නැහැ කවදාවත් අපවත් වෙනකම්. Just like conclusion that is there to the preceding principle, and it is whether you stay in a village, in a town, in a foreign country. As a monk, you should never relinquish the idea that if you can find opportunity to stay in the forest lodgings, you should do so. දැන් ඊගාව කාරණාව මේ යාව කීවංච භික්ඛවේ භික්ඛු පච්චත්තඤ්ඤේව සතින් උපට්ඨපෙස්සන්ති කින්ති මහණෙනි යම්තාක් මහණෝ කෙසේනම් තම සෙනස්නට නොආ ප්‍රියශීල සබ්‍රම්සරහු එන්නාහුද ආ ප්‍රියශීලී සබ්‍රම්සරහු සැපසේ වසන්නාහුදයි තමන් තමන් කෙරෙහිම සිහිය එළවා තබන්නාහුද මහණෙනි ඒකාක් මහණුන්ට වැඩිමම කැමැතිය යුතුයි පිරිහීම නොවේ. ඒ කිව්වේ යම්කිසි ආරාමයක ඉන්නවා නම් තව අපේ ආරාමයට හොඳ සිල්වත් හාමුදුරුවරු වඩිත්වා කියන හැඟීම පෞද්ගලිකව තම තමා ගාව තියෙන්න ඕනේ. ඒ අනිත් අය බලයි ඒ ආපු හාමුදුරුවරු ගැන මම බලන්න ඕනේ නැහැ කියලා නෙවෙයි. තමන්ගේ පෞද්ගලික හිතේ කැමැත්තක් තියෙන්න ඕන. හොඳ සිල්වත් ගුණවත් හාමුදුරුවරු වැඩි තමන්ගේ ආරාමයට එන එක ගැන. එහෙම ඇවිල්ලා ඒ හාමුදුරුවරු සන්තෝෂයෙන් පහසුවෙන් ආරාමේ ඉන්න එක ගැන තමන්ගේ හිතේ හාමුදුරුවන්ගේ හිතේ කැමැත්තක් තියෙනවා. අන්න එහෙම කැමැත්තක් තියෙනවා නම් it's nothing about mindfulness. සිහිය එළවා තබා ගන්න. ඒ කියන්නේ කැමැත්ත හිතේ මතක තියෙන්න ඕන. So here they mean the what they translate in English is mindfulness, a kind of mind state. Kind of mind state, that's true. Now it is said this way. Because just remember. You remember. You have to have the words memory. in Pali sound very like Satipatthita Hoti is very similar, but how in this case they don't translate it as really Sati. Not really sati. Tama taman කෙරෙහි සිහිය එළවා තබා ගන්නවා. This is not really directly anything about satipatthana. Okay. This is you have to have memory that good monks should come to our monastery and stay comfortable in our monastery. එතකොට ඒ ගැන තියෙනවා විස්තර
ඒකෙන් අදහසින් තම තමන්ගේ අභ්‍යන්තරෙහි සිහිය පිහිටුවත්. තමා තුළ ඒ අදහස තියෙන්නේ, සිහිය තියෙන්නේ. පේසලා කියලා වචනයක් තියෙනවා, ප්‍රිය ස්වභාවය ඇති. එන හාමුදුරු ප්‍රිය ස්වභාවය. ප්‍රිය ස්වභාවය නැති අය කොහොමද? අනිත් අයගේ මූණ දිහා බලන්නේ, hina වෙන්නේ, අනිත් අය ගැන තැකීමක් කරන්නේ, අනිත් වැඩ කටයුතු වල සම්බන්ධ වෙන්නේ නැහැ, ප්‍රියශීල නැත්තම්. ප්‍රියශීලී නම් සතුටින් ඉන්නවා, අනිත් අයත් එක්ක hina වෙලා ඉන්නවා, කතා බස් කරනවා, එකට වැඩ කරනවා. ඒ වගේ අය තමයි ප්‍රියශීලී කියන්නේ. අර රළු වචන කියන්නේ කියන්නේ අර පපුවට අයිනවා වගේ වචන කියන්නේ. එහෙම තමයි ප්‍රියශීලී අය. So this is kind of like correction, because here they say as long as they preserve their personal mindfulness, so that in future the good among their companions will come to them, and those who have already come will feel at ease with them. So the correction is there are these other good monks or fellows in the holy life. So you should have like always keep it on your mind that it's good to encourage the ones that want to come, and those that are already there, make it nice and comfortable for them to stay. So the commentary says for that this is what should be on your mind. So kind of you should be mindful of the fact of being an endearing person. Endearing person. No, actually, endearing person is not just you. You have to. All endearing persons will come. Come. Okay. So you are searching for role models, basically. Yes. You can come and stay with Stay. you. You kalyan with them, Yes, basically. yes, that's right. ඊට පස්සේ මෙහිද සබ්‍රාහ්මචාරීන්ගේ පැමිණීම බලාපොරොත්තු නොවන්නාහු නේවාසිකයෝ අශ්‍රද්ධාවන්තයෝයි. එහෙම හොඳ හාමුදුරුවෝ අපේ ආරාමයට එන එක ගැන අපි බලාපොරොත්තුව නැත්තම් අපි ශ්‍රද්ධාව නැති අය. So if we don't have this kind of idea, the commentary says that means the person that is not having this kind of idea is lacking faith. ඊට පස්සේ එන අය ගැන අසතුටු වෙලා පෙර ගමන් යන්නේ නැත්තම්, පාත්‍ර සිවුරු පිළිගන්නේ නැත්තම්, ආසන පනවන්නේ නැත්තම්, තල්වැට ගැනීම ආදිය කරන්නේ නැත්තම්, ඒකෙන් අදහස් වෙන්නේ අපි ඒ අනිත් හාමුදුරුවෝ එනවට අපි අකමැතියි කියලා. So then it gives like what happens when you don't like the other monks coming, so you don't come to welcome them, you don't exchange the friendly greetings. In those days, very often it's in the suttas mentioned, like they take the bowl and put it inside and bring water to wash feet and hands and something to drink. So if you don't have the idea of some newcomers coming, you don't do these things, and because you don't have faith. නෑ එතන මේක තව පොඩ්ඩක් විස්තර කරනවා. දැන් හාමුදුරු කෙනෙක් එනවා දැක්කහම අපි වාඩි වෙලා ඉන්නවනම් ආසනෙන් නැගිටලා ඉස්සරහට යන්න ඕනේ. ගිහිල්ලා ඒ හාමුදුරුව කරේ පාත්‍රෙම දාගෙන ඉන්නවා, තව සිවුරු අරගෙන ඒවා අපි අතට ගන්න ඕනේ. ඒවා අපි අතට අරගෙන උන්වහන්සේ එක්කන් ඇවිල්ලා ආසනය පිළියෙල කරලා වාඩි කරවන්න ඕනේ. ඊට පස්සේ තල් අපේ ෆෑන් අරක තියෙන්නේ වටාපතෙන් පවන් ගහන්න ඕනේ. ඒ අටුවාව කියලා තියෙනවා පවන් ගහන්න ඕන විදිය ඊට. ඔළුවේ ඉඳන් පහළට පවන් ගහන්න කියලා තියෙනවා. ඒ එච්චර අර ආගන්තුක සත්කාරය කියන එක අටුවාවල පැහැදිලි කරලා දීලා තියෙනවා. ඒ ආගන්තුක සත්කාරය තියෙන්න ඕන. නේවාසික භික්ෂුවක් ගාව. So there is this. This is one of the actually kind of duties that is described. That is the duty for the incoming monks. So so somebody coming, you should get up and get their bowl or whatever they have, help to carry those things, seat them in a nice place, and give the refreshments maybe. And there is a way of also mentioned to fan them. So it says from the head down you should fan them.
All these things that are in those days was considered as proper treating somebody with proper hospitality. දැන් එහෙම කරන්නේ නැත්තම් ඒ ආරාමේ ඉන්න හාමුදුරුවෝ ගැන නරක නම පැතිරෙන්න ගන්නවා. So if that is not happening, that in outside or in other places, that place will have a bad reputation. අහවල් විහාරේ හාමුදුරුවෝ ශ්‍රද්ධාව නැති අය අප්‍රසන්න අය විහාරයට භික්ෂුන් වහන්සේලාට ආපුවම වත් පිළිවෙත් කරන්නේ නැති අය කියලා නරක නාමයක් ඒ විහාරය ගැන පැතිරෙනවා. So outside people, monks will say that monastery, that temple, the monks there are faithless. They don't perform their duties and so on. එතකොට ඒක අහන්න ලැබිලා හාමුදුරුවෝ විහාරේ ගේට්ටුව ගාවින් ගියත් ඇතුළට එන්නේ. So then you are okay, you don't have to trouble. So when that happens, because you have to have hope of others coming in. so then the monks that might normally enter the vihara don't even enter, they just pass the door because there is this bad reputation going. ඊට පස්සේ ආපු අයත් ඒගොල්ලන්ට සැප පහසු නැත්තම් ඒගොල්ලෝ හිතනවා අපි මේ දන්නේ නැතුව ආවේ මේ වගක් මේ අපිට සලකන්නේ නැහැ කියලා අපි දන්නේ නැතුවයි මෙහි ආවේ කියලා යන්නේ. So the monks that are already there, they think we came here not knowing what the situation was here, that nobody here cares, so it's better to leave, and they leave. එතකොට විහාරේ හාමුදුරුවෝ නැති වෙනවා. So then the monastery temple will, the number of monks starts decreasing. එතකොට නේවාසික භික්ෂුන් වහන්සේලාට සිල්වතුන්ව දකින්න අවස්ථාව නැති වෙලා යනවා. So the monks that stay there, they will lose the opportunity to see the virtuous ones. එතකොට සැක නැති කර ගැනීම හෝ ආචාර ධර්ම ඉගෙනීමක් හෝ මිහිරි ධර්ම ශ්‍රවණයක් නොලබද්ද ඔවුන්ට ඉගෙන නොගත් ධර්මයක් ඉගෙනීමට නොලැබේ. එතන කිව්වොත් එතකොට ආරාමේ ඉන්න අයට අර හොඳ හාමුදුරුවන්ගෙන් සැක දුරු කරගන්න ප්‍රශ්න අහන්න අවස්ථාවක් නැහැ. ඒ වගේම ආචාර ධර්ම ආචාර ශීලීත්වය හා ඒහා සම්බන්ධ දේවල් ඉගෙන ගන්න අවස්ථාවකුත් නැහැ. මිහිරි ධර්ම ශ්‍රවණයක් නොලබන හොඳ ගැඹුරු ධර්ම අහන්න තියෙන අවස්ථාවත් අහිමි වෙනවා. ඒ වගේම ඉගෙනගත්ත ධර්මයන් ඉගෙන නොගත් අලුත් ධර්ම කොටස් ඉගෙන ගන්න අවස්ථාවක් නැති වෙලා යනවා. So what then happens, because these good monks don't come to the place, they will miss the opportunity to clarify some things, their doubts or kind of misunderstandings, and they will not get the opportunity to to hear these very deep and essential teachings, as well as they will miss the opportunity to hear some new teachings that they haven't heard before. ඉතින් ඒ වගේම උගත් දේ සජ්ජායනා කරන්නට නොලැබේ කියලා තියෙනවා. සමහරට ඒ අලුත් හාමුදුරුවහම තමන් ඉගෙනගෙන ඉන්න දේවල් ඒ අයත් එක්ක එකට එකතු වෙලා සජ්ජායනා කරනකොට වැරදි අඩුපාඩු හඳුන ගන්න පුළුවන් අපේ සජ්ජායනාව. ඒ අවස්ථාවක් නැති වෙනවා. So also those days, because they used to really keep everything in memory, so what is also mentioned then, they used to like meet together and chant together to see if they were if it's still the same thing. So then you will also miss this opportunity to do this comparison of the chanting. අන්නේ මෙහෙම වීම නිසා භික්ෂුන් වහන්සේලාට හානියක් වෙනවා. අභිවෘද්ධියක් වෙන්නේ නැහැ. වැඩිමක් වෙන්නේ නැහැ. So like this, if the situation is like that, what comes is kind of ruin and deterioration, not development and prosperity. එතකොට එහෙම නැතුව අර එන හාමුදුරුවෝ සාදරයෙන් පිළිගන්නවා නම් ගෞරවයෙන් සලකනවා නම් එහෙනම් ඔය කිව්වේ අනිත් පැත්ත සිද්ධ වෙන්න ගන්නවා. So then if it happens the other way around, your attitude and the way of behavior is the opposite, then the opposite can be expected.
ඒ ආරාම ගැන ಗುಣ පැතිරිලා යනවා. හොඳ නම පැතිරෙනවා. හොඳ නම පැතිරෙනවා. හොඳ සිල්වත් උගත් සමහර මාර්ගඵලලාභී රහත් ත්‍රිපිටකධාරී ඒ හාමුදුරුවෝ ඒ ආරාමයට එනවා. ඒ ආපුවාම දුර ඉඳලත් එනවා සමහරට. මේ ආරාමය හොඳට සලකනවා කියලා දැනගත්තොත් දුර ඉඳලත් හාමුදුරුවෝ එනවා. මේ ආරාමයේ හාමුදුරුවෝ හොඳට වතාවත් කරනවා කියලා දැනගත්තොත් දුර ඉඳලත් හොඳ හාමුදුරුවෝ එනවා. So then these good virtuous monks that are learned and have some even attainments, they come because the reputation is this is a good place with virtuous monks that are fulfilling all the duties and obligations. So these really good and exemplary monks, even from far away, might come and stay in that place. ඒ වගේ මේ හාමුදුරුවෝ ආවම හොඳ හාමුදුරුවෝ ඒගොල්ලෝ යන්න හදනකොට මේ ඉන්න හාමුදුරුවෝ යන්න දෙන්නෙත් නැහැ. මෙහෙම ඉන්න කියලා නවත්ත ගන්නවා. ඒ හාමුදුරුවෝ තා මෙහි මට හොඳයි මේ හොඳට මට භික්ෂා සිව්පස්සේ ලැබෙනවා කියලා ඒ හාමුදුරුවෝ ඒ ආරාමේ නතර වෙනවා. Also when these good monks are maybe getting ready to leave the place, then the monks that stay, they discourage them from leaving. They say, no, this is a good place, please stay some more time. So then these really good monks might consider and stay longer time. එතකොට ඒ ආපු හාමුදුරුවෝ විනයදර එක්කෙනෙක් නම් එයා ගාව එතකොට විනය සජ්ජායනා කරන්න අවස්ථාව ලැබෙනවා. විනය ඉගෙන ගන්න ලැබෙනවා. සූත්‍රාන්ත දරන කෙනෙක් නම් ඒ හාමුදුරුවන්ගෙන් සූත්‍ර ඉගෙන ගන්න. නැත්නම් සූත්‍ර සජ්ජායනා කරන අවස්ථාව ලැබෙනවා. ඊට පස්සේ ඒ ආගන්තුක භික්ෂුන් වහන්සේගෙන් කමඨාන් අරගෙන පටිසම්භිදා සහිතව රහත් වෙන්න උනත් ඉඩ තියෙනවා. So then it says if the monk that came is this keeper of Vinaya, then the monks get the opportunity to chant together the Vinaya. If he is a keeper of Sutta, Sutta Pitaka part, then they get the opportunity to do the hear the chanting of that. And if he is an Abhidhamma master, they get to hear Abhidhamma or even realize some like special things. ඒක මේක අභිධම්ම කියලා නෙමෙයි තියෙන්නේ මට තේරෙන්නේ ආගන්තුක භික්ෂුන්ගේ අවවාදයේ පිහිටා පරිසම්බිදා සහිත රහත් බවට. ඒ කියන්නේ ආගන්තුක හාමුදුරන් කමටහන් අරගෙන Okay. රහත් වෙන්න උනත් පුළුවන්. So if they used like instruction for practice, they might get all this realization up to these discriminative knowledges. ඊට පස්සේ ආගන්තුකව ආපු හාමුදුරුවෝ කියනවා අපි මේ දවසක් දෙකක් ඉඳලා යන්නයි ආවේ. නමුත් දැන් මේ ඇත්තෝ අපිට හොඳට සලකන හින්දා දැන් අවුරුදු 10ක් 12ක් මෙහෙම අපි හිටියා කියලා කියන තත්ත්වෙට එනවා. It might come to the level and these new coming monks say we came here to it is the idea to stay for 1 or 2 days, but if the place is like this, we might even stay up to 10 years or more. අන්නේ ඒක තමයි භික්ෂුන්ගේ වෘද්ධියක් සිද්ධ වෙනවා. පරිහානියක් සිද්ධ වෙන්නේ නැහැ එහෙම වුණාම. So like this, that is how the prosperity and development happens, not the decline or ruin. දැන් අපි ඊගාවෙකට යමු. So now we are going to the next set of 7 things. අපරේපිවෝ භික්කවේ සත්ත අපරිහානීය ධම්මේ දේශිස්සයි. මහණෙනි මම ඔබලාට තවත් සප්ත අපරිහානීය ධර්මයක් දේශනා කරනවා. තන්සුනාත සාදුකම් මනසිකරවත භාසිස්සාමි. එය අමනෙවි අන. යාව කීවංච භික්කවේ භික්ඛු න කම්මාරාමා භවිස්සanti. න කම්මරත න කම්මාරාමතං අනුයුත්ත. බුද්ධියව භික්කවේ භික්ඛූනම් පාටිකංකා නෝ පරිහානි. මහණෙනි යම් තාක් භික්ෂුන් වහන්සේලා කම්මාරාම නොවන්නේ නම් කර්ම එක ක්‍රියාවල ඇලිලා ඉන්නේ නැත්තම් කම්මාරාම කියන්නේ ඒකයි නෝ ඒක ඔය ගොඩ නැගිලි හදන ඒවා හරි ඒ වගේ ඒවැ ඇලිලා ඉන්නේ නැත්තම් න කම්මරත ඒවැ ඇලිලා කියන එක තමයි කම්මාරත කියන්නේ න කම්මාරාමතං අනියුක්තා ඒවැම යෙදිලා ඉන්නේ නැත්තම් කියන්නේ භාවනා කරන්නේ නැතුව ධර්මය හදාරන්නේ නැතුව වෙන එක එක වැඩවලම ඇලිලා ඉන්නවා ඒවැ සතුටු වෙලා ඉන්නවා එහෙම නැත්තම් බුද්ධිය වික්කේ වික්කුණම් පාටිකංකා නෝ පරිහානි. භික්ෂුන්ගේ දියුණුවක්මයි සිද්ධ වෙන්නේ, පිරිහීමක් සිද්ධ වෙන්නේ නැහැ.
I will tell you another 7 things conducive to welfare. So, as long as monks do not rejoice, delight, and become absorbed in works, or they apply themselves excessively to works, that they may be expected to prosper, not decline. ඊගායක යාව කීවංච භික්ඛවේ භික්ඛුන භස්සාරාමා භවිස්සං න භස්ස රත න භස්සාරාමතං අනියුත්තා බුද්ධියේව භික්ඛවේ භික්ඛූනම් පාටිකංකා නොපරිහරණය. මහණෙනි යම්තාක් භික්ෂුන් වහන්සේලා කතා කර ඉන්න එකේ ඇලිලා ඉන්නේ නැත්තම්, කතා කර ඉන්න එකේම යෙදිලා ඉන්නේ නැත්තම් භික්ෂුන් වහන්සේලාගේ වර්ධනයක්මයි සිද්ධ වෙන්නේ, පිරිහීමක් සිද්ධ වෙන්නේ නැහැ. As long as monks are not do not delight in being talkative, so then they might be expected to prosper, not decline. යාව කීවංච ඊගාය යාව කීවංච භික්ඛවේ භික්ඛුන නිද්දාරාමා භවිස්සං න නිද්දාරත න නිද්දාරාමතං අනියුත්තා බුද්ධියේව භික්ඛවේ භික්ඛූනම් පාටිකංකා නොපරිහරණය. මහණෙනි යම්තාක් භික්ෂුන් වහන්සේලා නින්දෙහි ඇලිලා ඉන්නේ නැත්තම්, නින්දෙහිම යෙදිලා ඉන්නේ නැත්තම්, නින්දට කැමති වෙලා ඉන්නේ නැත්තම් භික්ෂුන් වහන්සේලාගේ දියුණුවක්මයි සිද්ධ වෙන්නේ, පිරිහීමක් වෙන්නේ නැහැ. So these, I think most of them have these 3 things, rejoice, delight, and be absorbed or like excessively applied to something. So first one was the all kind of work, second one was talkativeness, and the third one was as long as monks do not rejoice in sleeping, delight in sleeping, and excessively like sleep. So then again one can expect prosperity, not decline. ඊගායක යාව කීවංච භික්ඛවේ භික්ඛූන ගණ න සංගනිකාරාමා භවිස්සන්ති න සංගනිකා රතා න සංගනිකාරාමතං අනුයුත්තා බුද්ධියේව භික්ඛවේ භික්ඛූනම් පාටිකංකා නොපරිහරණය. භික්ෂුන් වහන්සේලා පිරිසත් එක්ක ඉන්නම කැමති නොවන තාක්, පිරිසෙහි ඇලිලා නොඉන්න තාක්කල්, එහෙම පිරිසෙහි ඇලිලා නොඉන්න තාක්කල් භික්ෂුන් වහන්සේලාගේ දියුණුවක්මයි සිද්ධ වෙන්නේ, පිරිහීමක් වෙන්නේ නැහැ. So as long as the monks do not rejoice in company, delight in company, and become like excessively spend time accompanied by others, then the prosperity is to be expected, not to decline. ඊගායක යාව කීවංච භික්ඛවේ භික්ඛූන පාපිච්ඡා භවිස්සන්ති න පාපිකානං ඉච්ඡානං වසංගතා බුද්ධියේව භික්ඛූනම් පාටිකංකා නොපරිහරණය. ඒ කියන්නේ යම් තාක්කල් භික්ෂුන් වහන්සේලා පාපේච්ඡ නැත්තම්, පාපේච්ඡ කියන්නේ පාප ඉච්ඡා කියන වචන දෙක ඇදිලා දෙනවා. පාප කියන්නේ පව්, ඉච්ඡා කියන්නේ ආශා, කැමැති. පව්කාර ආශා, වැරදි ආශා. වැරදි ආශාවලට යට වෙලා ඉන්නේ නැත්තම්, ඒවැ වශයට ගිහිල්ලා නැත්තම් භික්ෂුන් වහන්සේලාගේ දියුණුවක්මයි සිද්ධ වෙන්නේ, පිරිහීමක් වෙන්නේ නැහැ. As long as monks do not rejoice in evil wishes or desires, as long as they do not delight in evil wishes or desire, and they don't apply themselves in these evil wishes or desire, then prosperity can be expected, not decline. ඊගායක යාව කීවංච භික්ඛවේ භික්ඛුන පාපමිත්තා භවිස්සන්ති න පාප සහාය න පාප සම්පවංකා බුද්ධියේව භික්ඛවේ භික්ඛූනම් පාටිකංකා නොපරිහරණය. යම්තාක් භික්ෂුන් වහන්සේලා පාප මිත්‍රයන් ඇති කරගන්නේ නැතුව ඉන්නවනම්, පාප සහායකයන් ඇති කරගන්නේ නැතුව ඉන්නවනම්, පව්කාර අයට නැමෙන්නේ නැතුව, ඒ පැත්තට බර වෙන්නේ නැතුව ඉන්නවනම්, ඒ තාක් භික්ෂුන් වහන්සේලාගේ වැඩිමක්මයි සිද්ධ වෙන්නේ, පිරිහීමක් වෙන්නේ නැහැ. As long as monks do not rejoice in mixing and associating with evil friends, අර තුනක්ද අර පාප මිත්තා, පාප සහාය, පාප සම්පවංකා. So there are these 3 terms that mean some kind of association. So you can say like friends, company, and
associates or acquaintances. It's like 3 levels of being a friend. So if you are not associating and happy about having like evil or bad friends like that, then again prosperity is to be expected, not decline. ඒක යාව කීවංච භික්කවේ භික්ඛුන ඕරමත්ත කේන විශේෂාදිගමේන අන්තරාවෝසානං ආපජ්ජිස්සanti බුද්ධිය භික්කවේ භික්ඛුණං පාටිකංකා නොපරිහානි. ඒ කියන්නේ භික්ෂුන් වහන්සේලා අල්ප මාත්‍ර විශේෂාදිගමයකින් තෘප්තිමත් වෙන්නේ නැතුව ධානයක් ලැබලා එක්ක සෝවාන් වෙලා විතරක් නතර වෙනවා. ඒකෙන් තෘප්තිමත් වෙනවා. එහෙම වෙනවා නම් පිරිහීම. එහෙම වෙන්නේ නැතුව අරිහත්ත්වයට දක්වාම අතෘප්තිමත්ව නිවන් මාර්ගයේ වඩනවා නම් භික්ෂුන් වහන්සේලාගේ දියුණුවක්මයි සිද්ධ වෙන්නේ, පිරිහීමක් වෙන්නේ. So as long as monks do not rest content with partial achievements, then this prosperity is to be expected, not decline. Does it have the 3 things again or not? But reason? Because before that they have always like 3 things about that. So like rejoice, delight, and being happy. So this one says what? Can you see? He said in Pali, Yes. යාව කීවංච භික්ඛවේ භික්ඛුන ඕරමත්ත කියන විශේෂාදිගමේන අන්තරාවෝසානං ආපජ්ජිස්සanti බුද්ධිය භික්ඛවේ භික්ඛුණං පාටිකංකා. This one has just this one. එතකොට බුදුරජාණන් සීගාට කියනවා මහණෙනි මේ සත්ත අපරිහානීය ධර්මය භික්ෂුන් වහන්සේලා ගාව තියෙනවා නම් ඒ භික්ෂුන් වහන්සේලාට පිරිහීමක් බලාපොරොත්තු වෙන්න එපා, දියුණුවක්මයි බලාපොරොත්තු විය යුත්තේ. So then the conclusion is, as long as the monks hold these 7 things and are seen to do so, they may be expected to prosper, not decline. Prosperity is to be expected, not decline. එතකොට දැන් අපි මේ අටුවාව කියවන්නේ අනීගාර මොනවද අටුවාවේදී. දැන් මෙතන මුලින්ම එක තමයි අර කර්මයන්හි ඇවිල්ලා කම්මාරාම කියන්නේ ඒක වැඩවල ඇලිලා ඉන්නවා. භාවනා කරන්නේ නැහැ. මොනවද මේ කම්ම කියලා කියන්නේ? කම්ම යනු කල යුත්ත කර්මයයි කියන්නේ. මේකසේ දෙයක් චීවර විමසීම. ඒ කියන්නේ සිවුරු ගැන හොය හොය ඉන්නවා. එක්ක සිවුරු මහන ඒ වැඩම කර කර ඉන්නවා. It's better if we can go a little bit. So we now go to the commentary. So first of this new set of qualities was this rejoicing and so on about works or jobs. So here it says it's a kind of like necessary works, in a way necessary. So one of them might be measuring up and things connected with the roads. චීවර සෑදීම, උදව් වීම, ඉන්දිකටු පෙට්ටිය, පාත්‍ර පසුම්බිය, අංශකඩය, බඳපටිය, දැලිපිහිය, පාත්‍ර අඩිය, සෙරෙප්පුව, මුස්න ආදිය සෑදීම. ඒවම හදාදීම. It's like searching for or Not searching, involved in some things to do with these things. The upper rope and the lower rope and the belt and flip-flops and a bag maybe පාත්‍ර පසුම්බිය තවිකේ. and this අංශකඩය. ball and this kind of vest and දැලිපිහිය. they used to have this straight razor for shaving and for sewing they had a like container with thread and needle, so needle case, all like පාත්‍ර අඩිය. Ball stand. දැන් වෙලාවත් හරි ගොනින්. පාත්‍ර අඩිය, සෙරෙප්පුව, මුස්න ඒවා හද ඉන්නවා. what is Muslim? මුස්න is කොසු. Broom. ඊට පස්සේ කෙනෙක් වනාහි මේවා කරන්නා මුළු දවසම ඒවා කරා. ඒවා මෙහි ප්‍රතික්ෂේප නොකරේ. ඒ කරන වැඩ එපා කියලා කියන්නේ නැහැ. යමෙක් වනාහි මේවා කරන වේලෙහිම
මේවා කරත් ඒවා කරද්දි විතරක් ඒවා කළාම ඇති. උදෑසන වෙලාවේදී ඉහත උදෑසන වෙලාවේදී ඉගෙන ගනි. සජ්ජායනා කරන වෙලාවේ සජ්ජායනා කරයි. සෑමිදුල්ලාදී අමිදන වෙලාවේ සෑමිදුල්ලාදී කළ යුතු වත් සපුරයි. මෙනෙහි කරන වෙලාවේ කියන්නේ භාවනා කරන වෙලාවේ භාවනා කරයි. ඔව් කම්මාරාම නොවේ. එහෙමනම් කම්මාරාම නැහැ. අර මුළු දවස පුරාම පාත්‍රය අඩිය හදාද තවිකේ මහ ඉන්දිකටු දාන පෙට්ටිය හැඩ කර මුළු දවසේම ඒවා කර ඉන්නවා නම් ඔන්න කම්මාරාමයි කියලා කියනවා. So if the person spends the time excessively or actually exclusively on those things like this all day, then he is considered of this one who rejoices in the world. But if the monk, so they were in the monasteries, they used to. So it's not good to wake up all day. No, they say like it's okay to look after that, but like you should not spend all day doing all. So they say there are times where the chanting is happening, when sweeping and other works are happening, when you are studying, when you are meditating. So if you are engaging in those activities, it's not considered as excessive work. But if you like spend excessive time doing only that what was mentioned, then like especially it mentions about the requisites like the small thing. Like if in Vinaya some rules the monks were like very good at needlework. So you can understand they didn't have sewing machines. So then sometimes they learn how to do embroidery and stuff like that. So probably like some when they were really good, maybe they were helping other monks, but they were not doing anything else. එහෙනම් බොහොම පිං සිද්ධ වෙනවා අද දවසට අපි මෙතනින් සමාප්ත කරනවා හැම දිනකටම පෙරවන් සරණයි. I say Sarvansaranai and that's the end for next one.